මේ බබා ඔයාට කලින් කොල්ලෝ කීයක් විතර ඉඳලා තියෙනවද? මට නම් එක්කෙනා හිටියේ. මං අර ඔයාට කිව්වේ. එක්කෙනයිද හිටියේ? ආපෝ මට නම් හැබැයි 10ක් විතර ඉඳලා තියෙනවා. 10ක්? ඊ අනේ. මට නම් ඕන තරම් ඉඳලා තියෙනවා. නංගි? ඔයා කොහෙද මේ? කවුද මේ? ඇයි මේ කියලා නැද්ද මං ගැන? මේ අර මං අර කිව්වේ කලින් අර මං ආ කලින් කොල්ලා අර කිව්ව එක්කෙනා. කියලා තියෙන එහා තමයි මං මේ මාත් එක්ක හිටියේ කලින් මාත් එක්ක නේ අවුල්ලා හිටියේ. දැන් දෙන්න ඉන්නවනේ අවුලක් නෑනේ. ආ ඔව් ඔව් මචං. මේ ආවනේ වටයක් ගාලා පරිස්සමෙන් යන්නේ නං. මං යනවා නේද පරිස්සමද? ආ හරි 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 මචං හරි හරි. ආ එයාද ඔයා කලින් කොල්ලා? අර කිව්ව එක්කෙනා නේ? ඔව් එයා. ආ. අම්මට සිරි චූටි දෝනි. මේ කවුද? මෙයාද ඔයාගේ තබියා? මේ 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 ගාන්නේ මොකද බං? මෙයා කියලා නැද්ද මං ගැන කලින්? මේ අර මම ඉස්සරහට ඉස්සර ඔව් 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 ගොඩාක් ඉස්සරහ ගෙදර මං ඉන්නේ. ඉතින් මේ කමක් නෑ කන්ග්‍රැචුලේෂන්ස් මචං. පරිස්සමෙන් ඉන්න. දැන් ඔයා මට කිව්ව එක කොල්ලෙක් ඉඳ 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 මේ කොල්ල ඉස්සරහ ගෙදර කියලා ආ සුදු. මේ මං එන පොඩ්ඩක් ඉන්න. මේ මොකෙද්ද මේ? මේ මෙයා අර මං ඔයාට කිව්වේ අර ඉස්කෝලේ හිටියේ අන්න එයා. ඔයාගේ ගර්ල්ස් ඉස්කෝලේ කට්ටිය. ඔව් මේ එයා ඉස්සර කෙල්ලෙක් දැන් කොල්ලෙක්. ට්‍රාන්ස්ජෙන්ඩර් කෙනෙක්ද? ඔව්. මැනික මේ මොකෙද්ද මේ? මේ මේ අර දහම් පාසලේ අයියා. දහම් පාසලේ? මොකන්ද? අනේ මාවත් අරගෙන යන්න.